අයිකෝවන් සුබ දවසක් ඔබට යහපත් දවසක් ප්‍රාර්ථනා කරනවා. අද දවසේදී සුපුරුදු විදියටම අපි සූදානම් වෙලා ඉන්නවා ආරෝග්‍ය YouTube නාලිකාවත් එක්ක ඔබව එකතු කරගන්න. විශේෂයෙන්ම ඔබට කතා කරන්න සූදානම් වෙලා ඉන්නේ බොහෝ දෙනෙක් කතා කරන්නේ නැති කාරණාවක් පිළිබඳවයි. ඒකත් ලාංකික බොහෝ ප්‍රජාව අතරේදී පිරිමි පාර්ශවයට තියෙන ලොකුම ගැටලුවක් තමයි ලිංගික ගැටලු කියලා කියන්නේ. ඉතින් ලිංගික ගැටලු ගැන කතා කරන්න අපි අද දවසේත් උත්සාහ කරනවා. ඔබත් එක්ක හොඳ විසඳුමක් ලබා දෙන්න. මේ ගැටලුව විතරක් කතා කරන්නේ නැහැ. ඒකට හරියන විසඳුමකුත් තියෙන්න බෑ. ඒ විසඳුම හොයාගෙන යන්නේ සූදානම් වෙලා ඉන්නේ. සුපුරුදු විදියටම වැඩසටහන් කීපයකින් ඔබට මතක ඇති අපි ඔබට ගෙනාවා අෂ්ටාදී ආරෝග්‍ය ලිංගික තෛලයේ පිළිබඳව අපි ඔබට කියා දුන්නා. ඉතින් ඒ පිළිබඳව තමයි අද දවසේදී අපි කතා කරන්නේ. ඒ විනුවෙන් සම්බන්ධායකත්වයේ සපයන්නේ දේශීය වෛද්‍ය WC අල්විස් වෛද්‍යතුමා. අයිබුවන් සුපුරුදු විදියටම පිළිගන්න ආදරේ. අපේ වෛද්‍යමත් එක්ක කතා කරන්නේ මට හිතුණා මේ ලිංගික ගැටලුකම ගොඩක් කට්ටිය අනේ මන්ද ડોක්ටර් මේක කියන්න ඕන කාරණාවක්. ඇයි මේව සමාජගත කරන්නේ? ඇයි මේව ගැන කතා කරන්නේ? ඇයි අපි කතා නොකර ඉන්නේ කියන තැනට අපි මේ කතාව ගේන්න ඕනේ. ඇයි ડોක්ටර් අපි මේ කතා කරන්නේ ඇත්තටම? ප්‍රධාන වශයෙන් ගත්තොත් යම්කිසි දෙයක් කාන්තාවක් සහ පුරුෂයෙකු විවාහකට පස්සේ එයාලගේ විවාහ පැවැත්ම සඳහා ලිංගික එකතු වීම අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. ඒක සිද්ධ වෙන්න හොඳ ලිංගික ශක්තියක් තියෙන්න ඕන. ඉතින් මේ කාරණා සිද්ධ නොවුනොත් ඒ විවාහ ජීවිතය දෙපැත්තටම පුළුවන්. එයාගෙන් තමයි යම් පුරුෂයෙකුට ඒවා ස්ත්‍රීකට ඒවා තමන්ගේ සම්තුෂ්ටභාවය ලබා ගැනීම සඳහා මේ ලිංගික එකතු වීම සහ ලිංගික ශක්තිය වැදගත් වෙනවා. ඉතින් මේක නැතුනොත් එකක් ලෝකේ පැවැත්ම තියෙනවා, දෙවෙනි එක තමයි මානසික මට්ටමින් දුර්වලයි පතනවා. අන්න ඒ නිසා ඕනෑම කාලයකදී අතීතයේ වේවා, වර්තමානයේ වේවා, අනාගතයේ වේවා ලිංගිකත්වය සහ ලිංගික රෝග සම්බන්ධව අනිවාර්යයෙන්ම කතා කරන්න සිද්ධ වෙනවා. මම එතන පළවෙනි කමෙන්ට්ස් වල සඳහන් වෙලා තියෙන දෙයට හොඳම උත්තරයක් ලබා දුන්නා. මොකද අපි ඉන්නේ එකිනෙකා ප්‍රජාව බිහි කරන්න. අපිට වගකීමක් යුතුකමක් තියෙනවා මිනිස් වර්ගය බෝ කරන්න. නමුත් ඒ වගකීමට එහා ගිහිලා ගොඩාක් කට්ටියට තියෙන ප්‍රශ්නයක් තමයි මේ ලිංගික ගැටලුත් එක්ක දරුවෙක් හදන්න බෑ. දරුවෙ කියන්නේ ජීවිතේ, පෞල් ජීවිතේ අනාගතය පිළිබඳව හරිම සුරක්ෂිතතාවයක් නැති ප්‍රශ්න තියෙනවා. අන්න ඒ නිසයි මේ පිළිබඳව කතා කරන්නේ. වෛද්‍යතුමනි, අපි කතා කරමු මෙතනින් එහාට ලිංගික ගැටලු තත්ත්වය පිළිබඳව කතා කරන මොනවද හේතු? ඒ ලංකාවේ මේ තරම් ඉක්මනට මේ ලිංගික ගැටලු ව්‍යාප්ත වෙන්නේ? මෙහෙම ගමු. ඕනෑමකින් ඇඟේ තියෙන වාතය පිට සෙම ගියා තුනක්. ඒ තුනේ නිසියාකා පැත්තෙන් හොඳින් නියෝගිව ඉන්න පුළුවන්. එතකොට වාතය පිට සෙම කියන තුන හොඳින් තිබුණොත් ඊට පස්සේ රස ධාතුව, රක්තය, මාංශය, මේදස්, අස්ථි, අස්ථි මජ්ජා සහ ශුක්‍ර අවසානයේ ශුක්‍ර මෙන්න මේ කියනවා ධාතු හත හොඳින් වාදනය වෙනවා. හැබැයි යම් කිසිගේ තිදෝෂයේ අසමතාවය තියෙනවා. නැති ධාතු පංච ඉන්සයන් සිද්ධ වෙන්නේ නැත්තම් අවසානයේදී යගේ ශුක්‍ර ධාතු පෝෂණය වෙන්නේ නැහැ. අන්න ඒ හේතුවෙන් මේ ලිංගික ගැටලු සහ ලිංග දුබලතා ඇති වෙනවා. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් මේක කායික වැතිවෙන ගැටලුවක්ද, මානසික වැතිවෙන ගැටලුවක්ද? අපි ගොඩක් වෙලාවට දකිනවා වෛද්‍යවරු කියන මේක කායික ගැටලුවකට වඩා මානසික ගැටලුවක් කියලා. මේක පිළිගන්න ගොඩක් කට්ටිය කැමති නැහැ නේ වෛද්‍යතුමනි? මේව කියන්නම්. ඕනෑම කෙනෙක්ගේ කය සහ මනස එකට බැඳලා තියෙනවා. යම් කිසි කෙනෙක්ගේ කය නැත්තම් ඉතින් ජීවයක් නැහැ. මනස නැත්තම් ඉතින් ජීවයක් ඇති වෙන්නේ නැහැ. එතකොට යම් කිසි කෙනෙක්ගේ කය ලෙඩුණොත් එයාගේ මනස අනිවාර්යයෙන් ලෙඩෙනවා. ඒ කියන්නේ මනස ලෙඩුණොත් එමේ එයාගේ කය ලෙඩෙනවා. ඉතින් මේ ලිංගික දුබලතා කියන තත්ත්වයේදී මානසික තත්ත්ව නිසා මේ වගේ ඇති වෙන පුළුවන්. හැබැයි කායික දුබලතා නිසා මේ තත්ත්වය ඇති වෙන පුළුවන්. කායිකවත් මානසිකවත් ඇතිවෙන මේ දුර්වලතාවයන් පිළිබඳව ලිංගික ගැටලු උත්තර වාරයේදී අපි කතා කරා. දැන් කතා කරමු වෛද්‍යතුමනි, මේකට හරියනම විසඳුම හොයලා දීලා තිනවා. ඒ තමයි අෂ්ටාදී ආරෝග්‍ය ලිංගික තෛලයේ පිළිබඳව අපි කතා කරන්නේ. අෂ්ටාදී ආරෝග්‍ය සන්නාමයෙන් එන මේ ලිංගික ශක්ති තෛලය. මේ තෛලය නිෂ්පාදනය කරලා තින්නේ සමගුම් වට්ටු විදකමටයිදි පාරම්පරික වට්ටු ක්‍රමයකට. මේ තෛලයේ විශේෂ සිද්ධ වෙන්නේ යම්කිසි පුරුෂයෙකුගේ ලිංගේන්ද්‍රයට හොඳින් ස්නායු ක්‍රියාකාරීත්වය සිද්ධ වෙනවා. හොඳින් ලේ සැපයීම සිද්ධ වෙනවා. එයාගේ හොඳට පානවත්වීම සිද්ධ වෙලා හොඳින් ඒ කටුක සිද්ධ වෙනවා. හැබැයි එහෙම නොවුනොත් තමයි ගැටලුවක් එන්නේ. මේ තෛලයෙන් සිද්ධ වෙන්නේ ලිංගේන්ද්‍රයට අවශ්‍ය හොඳින් ස්නායු සැපයීම හුදෙක ගලායම මනආකාර සිද්ධ වෙනවා. එතකොට හොඳින් ලිංගික උද්දීපනය සහ ලිංග ශක්තිය වර්ධනය වෙනවා. මේ නිෂ්පාදනය නිරන්තරයෙන් භාවිතා කරනවා, දින වාරයක් ගන්න භාවිතා කරනවා. මේ
දුබලතාවය ඉතා හොඳ අවබෝධ මට්ටමට පත්වෙනවා. හරි, ඒ විදිහට භාවිතා කිරීම මගින් ඔන්න ඔබට හොඳ විසඳුමක් ලබා ගන්න පුළුවන්. අයිති මොනවාද මේකේ අන්තර්ගත වෙලා තියෙන්නේ? අපි ඒ ගැන කතා කළ යුතුමයි. මොකද අන්තර්ගතය ස්වභාවික දෙයක්ද? විශේෂයෙන්ම 100%ක් ස්වභාවික දේවල් තමයි අෂ්ටාදී ආරෝග්‍ය ආයතනය මගින් නිරන්තරයෙන් නිෂ්පාදනය ලබා දෙන්නේ හැම කෙනෙකුටම. විශේෂයෙන් ගත්තොත් මේ තෛලයේ බින්තල් කිරිබදුවල අමුක් කරා ඒ වගේම කස්තුරි මේ ආදී වශයෙන් විශේෂයෙන් ලබා ගත යුතු දුර්ලභ ඖෂධ ගානාව කඩම් කර නිෂ්පාදනය කරන ලද තෛලයක්. හරි, අපි ඉන්නතර කතා කරන සූදානම් වෙලා ඉන්නවා. වෛද්‍යම සඳහන් කරන ආකාරයෙන් නිවසේදීම හදා ගන්න පුළුවන් දේවල් මේවා භාවිතා කරන අතරවාරයේදී වඩාත් වැදගත් වෙන හැමදාමත් වගේ නිවසේදී හදා ගන්න පුළුවන් පානයක් හෝ කැඳ වර්ගයක් පිළිබඳවත් මතක් කරමු වෛද්‍යම. බොහෝ ලිංග දුබලතා දෙන කට්ටියට භාවිතා කරන්න පුළුවන් පහසුම බෙහෙත තමයි බින්තලල. බින්තලල හැමින් ගලවලා සුද්ධ කරලා වේලලා පිටි කරලා ඒක එලිකිත සහ මීපෙත් එක මිශ්‍ර කරලා තේ හින්දකින් උදේ හවස එලකිරි සමග භාවිතා කරනවා. මේ තේහෙන්දක් විතර අනුභව කරලා එලකිරි භාවිතා කරනවා. මේක භාවිතා කරනවා හොඳින් ලිංග ශක්තිය වාදනය සිදෙනවා. ඒ කියන්නේ මේක මේ තෛලයේ භාවිතා කරන අතරවාරයේදී අර පානයත් භාවිතා කරොත් හොඳ ප්‍රතිඵලයක් ඉක්මනින් ලබා ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම. හරි, අපි මේ සියලු දෙත් එක්කම අපි ඉන්න අනතුරුව කතා කරන්න සූදානම් වෙලා ඉන්නේ. බොහෝ දෙනා ඇයි මේ පිළිබඳව කතා කරන්න අකමැති? ගොඩක් කට්ටිය කියන දේ තමයි කමෙන්ට් වල සඳහන් කරන. හැබැයි නිර්නාමික නාමයන් වලින් තමයි එන්නේ. මටත් මේ ගැටලුව තියෙනවා. මගේ පෞල් ජීවිතෙත් අවුල් වෙලා තියෙනවා. මම මොකද්ද මේකට කරන්න තියෙන හොඳම මාර්ගය? මම මේකට මොකක්ද දින හොඳම විසඳුම කියලා ගොඩක් වෙලාවට අහනවා. ඒ වගේ බොහෝ රෝගී නොබ ළඟට එනවා ඇති වෛද්‍යුනි, මොනවද දෙන උපදෙස්? විශේෂයෙන්ම මත්ද්‍රව්‍ය මත්පැන් නිරන්තරයෙන් භාවිතා කරන කෙනෙකුට. අපි ගත්තොත් එහෙම විශේෂයෙන් මේ ලිංග රෝග ගතට පස්සේ ලිංග බෙනෙහින්තාවේ ශුක්‍ර ධාතුව අඩුවීම, ලිංග උද්දීපන අඩුවීම, ඒ වගේ තමයි ලිංගයේ ප්‍රමාණය අඩුවීම සහ ශනික මෝචනය. මෙන්න මේ කියන කාරණා සම්බන්ධව විවිධ කරන කට්ටිය ගොඩක් ඉන්නවා. සමා කට්ටිය ඇත්තටම විමසන්නේ තමන්ගේ නම ඉන්නේ වෙනත් අයගේ නම් වලින්. මේ කාරණා කතා කරන අකමැති කෙනෙක්ට මේ සම්බන්ධව කතා කරලා තමන්ගේ පෞෂත්වයට හානියක් වෙයි කියලා බයිතියෝ ඒ සමග කතා කරන්නේ වියංගාවතෙන් තමයි කතා කරන්නේ. මෙන්න මේ වගේ වගතක් තියෙන කට්ටිය භාවිතා කරන හොඳ දේවල් කීපයක් තියෙනවා. ප්‍රධාන වශයෙන් හොඳ නිින්දක් ලබා ගන්න ඕනේ. රාත්‍රී 10 ඉඳලා සාමාන්‍යයෙන් පාන්දර 4:00 වගේ හොඳ නිදා ගන්න ඕනේ. දවසට පානය කළොත් පාන වර්ග දැන් ලීටර 3ක් බොන්න කියන්නේ වතුර විතරක් නෙමෙයි. තමා පානය කරන ඕනම පළතුරුෂ, එළවලු සුප් මේ වගේ ඕනෑම දෙයක් ලීටර 3ක් මනක් භාවිතා කරන්න ඕනේ. දවසට ඉතින් අපේ ඇඟේ තියෙන තෙත පොනේ හදා පවත්වා ගන්න. ඒත් එක්කම අපි ඒකට අඩංගු කර ගන්න බෑ මත්පැන් සහ මත්ද්‍රව්‍ය. මත්පැන් මත්ද්‍රව්‍ය විෂ රසායනික තියෙන જાති අඩංගු කර ගන්න බෑ. ඒ වගේම තමයි උෂ්ණතික ආහාර පාන. ඉස්සෝ, දැල්ලෝ, සැමන් ජාඩි වගේ අධික උෂ්ණ සහිත ආහාර පාන විෂ රසායනික දුබු ආහාර පාන. ඒ වගේම කෘත්‍රිම ආසකාරක දාපු ආහාර පාන අධික මිස්. මෙන්න මේ වගේ දේවල්ෙන් පුළුවන් තරම් ඈත් වෙන්න ඕනේ. එය නිසා විශේෂයෙන් පාම්පිටි සහිත ආහාර පානෙන් ඉවත් වෙන්න ඕනේ. මේ ආකාරයෙන් පයිසම් වෙනවා නම් ඒත් එක්ක මේ අපේ නිෂ්පාදනයේ භාවිතා කරනවා නම් හොඳ ලිංගික ශක්තිය ලබා ගන්න හැකි පුළුවන්කමක් තියෙනවා. වෛද්‍යතුමනි, තරුණයන්ට විතරද මේ ප්‍රශ්න ගැටලු තියෙන්නේ? ඒ කියන්නේ වයස අවුරුදු 40 ඉහාට කට්ටියට මොනවද තියෙන හොඳම විසඳුම? නැත්නම් ඒ අයටත් මේ තෙල භාවිතා කරන්න පුළුවන්ද? අපි කියන මේ වයස් කාණ්ඩ වලට බෙදනවානේ වයස අවුරුදු 40 70 කියලා කියන්නේ ගොඩක් කට්ටිය හිතනවා මේ මගේ රෝගී ස්වභාවය නැත්නම් මේ මගේ වයසට යෑමත් එක්ක මට මේ සිද්ධ වෙන දෙයක් කියලා. කොහොමද ඒක පිළිගන්නේ ආකාරය? සාමාන්‍යයෙන් අපේ ආයුර්වේද ක්‍රමය අනුව වයස අවුරුදු 16 දක්වා බාල කාලය 16 සිට 70 දක්වා තවුණු කාලය. 70න් ඉහළ තමයි මහලු කාලය. එතකොට 16 සිට 70 දක්වා අතර කාලය තුලදී ඉතා හොඳින් ලිංග ශක්තිය පවතින ඕනේ. එතකොට අවුරුදු 40න් පැනලා ඔබ කිව්ව වගේ ලිංග දුබලතාවය කෙනවා නම් ඒක යාගේ රෝගී තත්ත්වයක් තමයි. 70න් ඉක්මවා ගිහිල්ලා ලිංග දුබලතාවය කරනවා නම් ඒක සාමාන්‍ය අපේ වයස්ගත වෙන තත්ත්වයක්. හැබැයි 40න් ඉහළටත් ඒ තත්ත්වය නම් 40 70 ද තියෙනවා නම් ඒක ගැටලුවක් තියෙනවා. එතකොට මේ තෛලය සාමාන්‍යයෙන් 16 සහ 70 අතර ඕනෑම කෙනෙක්ට භාවිතා කරන්න කිසිම ගැටලුවක් නැහැ. 70 ඉදිරියට කෙනෙක් භාවිතා කරලා ගැටලුවක් එන්නේ නැහැ. ඒකට මේක අපි විශේෂයෙන් දෙන්නේ මේ ප්‍රශ්න එන කට්ටිය. බහුතරයක් එන්නේ 40 70 අතර කට්ටිය. මොකද කිව්වා වගේම තමන්ගේ වයස කාලය ගත ටික ටික එළමෙනකොට මේ ශක්තිය අඩු වෙන නිසා. හැබැයි කිසිම ගැටලුවක් නැහැ.
ඒ වයස කට්ටියට හොඳ ප්‍රතිඵල ලබා දෙලා තියෙනවා. හරි. හොඳ ප්‍රතිඵල හිඳ තමයි මේක විශ්වාසයෙන් ලබා ගන්න පුළුවන් කියලා අපි බොහොම ආදරෙන් මතක් කරන්නේ. ඉතින් අෂ්ටාදී ආරෝග්‍ය ලිංගික තෛලයේ මගින් ඔබේ ජීවිතේ විනාශ කරගන්න, ඔබේ ජීවිතේ සපවත් කරගන්න, ඔබ බලාපොරොත්තු වන ත්‍රිපිටමත් ලිංගික ජීවිතයක් කරා යන්නට ඔබට හැකියාවක් ලැබෙනවා. අපි කතා කරමු මෙතන ඉහට වෛද්‍යමනි, දැන් ලිංගික තෛලයේ පිළිබඳව කතා කරන මේක භාවිතා කරන ආකාරය පිළිබඳව නිවැරදි උපදෙස් ලබා දෙන්නේ සමහර කට්ටිය මේක හිතන අභ්‍යන්තරයටද බාහිරයටද මේක ගන්න ඕනේ, ඒ පිළිබඳව කිසි අවබෝධයක් නැහැ. බොහෝ දෙනෙක් කිමසේ කාරණා තමයි ලිංගයේ වර්ධනය සහ ප්‍රමාණය මේකෙන් වැඩි වෙනවා කියලා. ඔව්. මේ නිෂ්පාදනය විශේෂයෙන් සාර්ථක වෙන්නේ ලිංගයේ වර්ධනය නිසා. මොකද ඕනෑම කෙනෙක්ට ලිංගික ශක්තිය වැඩිනවා කියන්නේ එයාගේ ලිංගයෙන් හොඳින් පානවත් වෙන එක නිසා ලිංගයේ ප්‍රමාණය වාදනය වෙනවා, මහත වාදනය වෙනවා. අන්න ඒ කෙනෙක් සීලුම් කාරණා දෙක මේ තෛලයේ වගේ සිද්ධ වෙනවා. මේක භාවිතා කරන විදිය ගැන කිව්වොත් මේක භාවිතා කරන මේකෙන් තෙල් බිඳු කීපයක් අරගෙන හොඳින් ලිංගයෙන් ආලේප කරලා මුදුව සම්මානය කරන විදියට. ඒක දිනපතා හොඳින් වැඩි 10ක් 15ක් හොඳින් මුදුව සම්මානය කරන ඒකට හොඳින් පානවත් වෙලා ලිංගික ශක්තිය වාදනය වෙනවා. හරි. දැන් භාවිතා කරන්නේ එසේ උපදෙස් වගේම යම් ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා නම් පහතින් දැක්කන දුරකතර මාර්ගයන් ඔස්සේ කතා බහ කරන්න සම්බන්ධ වෙලා වෛද්‍යවරුන් එක්ක නිරන්තරයෙන්ම ඔබට තියෙන ප්‍රශ්න ගැටලුත් එක්ක ඔබට හරියාකාරව භාවිතා කරන ආකාරය වගේම තවත් ගැටලු තියෙනවා නම් ඒ දේවල් ගැනත් අහන්න පුළුවන්. මොකද ගොඩක් කට්ටිය ලිංගික ශක්තිය තෛලයේ පිළිබඳව කතා කරනකොට ගොඩක් කට්ටියට ඉතුරු වෙලා තියෙන ප්‍රශ්න ඒ නිසා තමයි අපි නිරන්තරයෙන් මතක් කරන්නේ මෙන්න පහතින් දැක්කන දුරකතර මාර්ගයන් ඔබ වෙනුවෙන් විවෘතයි කියන කාරණාව. වෛද්‍යවරුනි, මේ කෙනෙක් හිතන්න පුළුවන් වයස අවුරුදු 18ක් විතර වෙනකොට මේ වයසට මට හිතෙනවා නම් මේක ගන්න සුදුසුයි, නැත්නම් මගේ තරුණ කාලයේ තව ටිකක් ලිංගික ශක්තිය වර්ධනය කරගන්න, නැත්නම් මගර අපි හිතනවා වගේ තමන් තෘප්තිමත් වෙන්න මෙන්න මේ කාලේ ඉඳන් තමයි මෙන්න මේ වගේ දේවල් භාවිතා කරන්න ඕනේ කියලා දැන් ගොඩක් නව සමාජයත් එක්ක එහෙම ප්‍රවණතාවයන් දකින්නවා. සමහරట్లా ඒ කමෙන්ට්ස් වල දකින්න මට අවුරුදු මෙන්න මෙච්චරයි, අපි කියන්නේ පාසල යන දරුවෝ, සමහරట్లా නව තරුණ වියේම දරුවෝ, ඒ අය යම් කිසි විදිහට මානසික වශයෙන් යම් පසුබෑමකට ලක් වෙලා තිනා මටත් මේක වෙන්න පුළුවන්. ඒ නිසා කල් තියාම මේක ගත්තොත් හොඳයිද කියලා. වැඩි මොකද නිර්දේශ කරන්නේ? මුලින්ම කියන්න ඕනේ ගොඩක් විට එහෙම මේ කමෙන්ට් වලගින්නේ අපිට ඒ වගේ ප්‍රශ්න වලදී විමසින් කරනවා. අපි ගොඩක් කට්ටියත් එක්ක කතා කරලා හේතු කාරණා බලනකොට සමහර කට්ටිය විවිධ පෙති වර්ග විවිධ ආලේප වර්ග භාවිතා කරලා තියෙනවා. ඒ භාවිතා කරලා ඒවේ අතුරුඵල වශයෙන් ලැබිච්ච දේවල් තමයි මේ වගේ ගොඩක් විමසින් කරන්නේ අඩු වැසි දරුවෝ. එයාගෙන් තමයි සමහර ආහාර පාන වටවන් ඒවත් එක්ක මේකේ තත්ත්වය තියලා දිනවා. ඒ කියන්නේ කැම්බීමත් මේකට යනවා. හා. තවුණු මයිසේ දවල්ට ඔකෂන් ලා තියෙනවා. ආහා. අන්න ඒ හේතු නිසා ගොඩක් කට්ටිය මේක විමසනවා. හැබැයි ඒ ඕනෑම තත්ත්වයකදී හොඳ ආහාර පාන තත්ත්වයක් එක්කම මේ ඖෂධය භාවිත කරනවා නම් ඒ සීල තත්ත්වය මගේ ඇහිලා යනවා. හරි. ඉතින් බොහොම විශ්වාසයෙන් යුක්තව ගන්න පුළුවන් නිෂ්පාදනයක් පිළිබඳව තමයි අපි අද දවසේදී ගෙන ආවේ. අෂ්ටාදී ආරෝග්‍ය ඔබට පුළුවන් කමක් තියෙනවා නිෂ්පාදන අතරවාරයේදී ලිංගික ශක්තිය වැඩි කරන තෛලය ඔබට ලබා ගන්නට. නිසි උපදෙස් එක්ක, හරි වෛද්‍ය උපදෙස් එක්ක ඔබට නිරන්තරයෙන්ම ඔබේ ජීවිතයේ සතුට නැත්නම් ලිංගික සතුට බලාපොරොත්තු වෙන කෙනෙක් නම් හරියාකාරව ඒ ජීවිතේ ඔබ තෘප්තිමත් වෙන්න කැමැති ඉන්න කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ තෛලය පිළිබඳව වැඩිදුරටත් විස්තර දැනගන්න මෙන්න පහදින් දැක්වෙන දුරකතර මාර්ගයන් ඔබ වෙනුවෙන් විවෘතයි. ඉතින් අපි සුපුරුදු විදිහට සමුගෙන යන සූදානම් වෙන්නේ. ස්තුතියි අද දවසේදී දේශීය වෛද්‍ය WC ආල්විස් වෛද්‍යතුමනි බොහොම ස්තුතියි. මිහින්තලේ පොඩි වේද මහත්තයා බොහොම ස්තුතියි. තවත් දවසක හමු වෙලා අපි කතා බහ කරන්න ඔබතුමන් එක්ක සූදානම්. අයිබුවන්, සුබ දවසක්. එසේනම් අපි ඔබට මතක් කරනවා ආරෝග්‍ය YouTube නාලිකාව subscribe කරන්න. ඒ වගේම තවත් අලුත් වැඩසටහනක් තුලින් තවත් අලුත් සතියකදී හමු වෙමු. ඔබට සුබ සතියක්.